අපි ගියා වන්දනා ගමනක. ඒ ගැන විස්තර මං ඔයාලට කියන්නම්. අපි මුලින්ම ගියේ මහියංගනේ රජ මහා විහාරයට. මහියංගනය රජමහා විහාරස්ථානය කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ලංකා ගමනය සිදු වූ ස්ථානයයි. ලංකාවේ යක්ෂ සහ නාග ගෝත්‍රිකයින් අතර ඇති වූ අර්බුදයක් විසඳීම සඳහා බුදුරජාණන් වහන්සේ පැමිණි බව තමයි ඉතිහාසයේ දැක්වෙන්නේ. මෙම පුදබිම බෞද්ධ ජනතාවගේ අතිපූජනීය ස්ථානයක් ලෙස සැලකෙනවා. මේ පුදබිම අවට පරිසරයත් හරිම ලස්සනයි. ඉතින් ඔයාලත් මහියංගනේ රජමහා විහාරය වැඳ පුදා ගන්න යන්න. ඒ පරිසරය අත්විඳින්න. ඊට පස්සේ අපි කොහෙද ගියේ කියලා ඊළඟ වීඩියෝ එකෙන් මං ඔයාලට කියන්නම්.